ආයුබෝවන්, Window Seat Stories YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද තියෙන්නේ මම කලින් දාපු වීඩියෝ එකේ දෙවෙනි කොටස. අපි දැන් ඉන්නේ දකුණු කොරියාව උඩ. බලන්නකො පහළ. හරිම ලස්සනට හිම මිදිලා තියෙනවා පේනවා. ඔයාලට ඒක පැහැදිලිව පේනවා ඇති කියලා මම හිතනවා. දැන් අපි සූදානම් වෙන්නේ ඉන්චොන් එයාපෝට් එකට ෆ්ලයිට් එක ලෑන්ඩ් කරන්න. මේ පහළින් පෙනෙන දුඹුරු පාට කොටස් ගැන ඔයාලට මොකද හිතෙන්නේ? මම නම් හිතන්නේ මේවා කොරියානු ජාතිකයන්ගේ වගාබිම් කියලා. කොරියානු ජාතිකයන් කර්මාන්ත ශාලාවල නිෂ්පාදනය කරන දේවල් වගේම එයාලා ගොවිතැනටත් මුල් තැන දෙනවා. ඔන්න තව පොඩි වෙලාවකින් ඔයාලට පර්ෆෙක්ට් ලෑන්ඩින් එකක් බලා ගන්න පුළුවන්. ගුවන් නියමුවෙකුගේ දක්ෂතාවය ඉස්මතු වෙන තවත් එක් අවස්ථාවක් තමයි ෆ්ලයිට් එකක් ලෑන්ඩ් කරන වෙලාව. දැන් අපි ඉන්නේ ඉන්චොන් එයාපෝට් එකේ. මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම බොහොම ස්තුතියි. තවත් වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු. ඊට කලින් පොඩි දෙයක් කියන්නම්. මේ චැනල් එකෙන් කතා කරන්නේ ගුවන් ගමන් ගැන පමණක්ම නෙමෙයි, තවත් ගොඩාක් දේවල් ඔයාලත් එක්ක බෙදා ගන්න මම ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා. එහෙනම් මතක ඇතුව චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ගිහිල්ලා එන්නම්. ජය වේවා.